අනුරාධපුර වන්දනාවේ ඇවිත් රෑට ගෙදර වගේ නිදහසේ ඉන්න තැනක් හොයනවද? වන්දනාවට ඇවිත් දවස පුරාම මහන්සි වුණාට පස්සේ ඔයාට ඕනේ පිරිසිදු නිഷ്කලංක සුව පහසු නවාතැනක්. එහෙනම් එන්න ලේක් විව් ගාඩන් හොටෙල් අනුරාධපුර. අපේ සුව පහසු AC rooms වල පිරිසිදු ඇටච් බාත්රූම්, හොට් වෝටර් පහසුකම්, ෆ්‍රී Wi-Fi වගේම සේෆ්ටි පාකින් ඒරියා, නිෂ්කලංක උද්‍යාන පරිසරය සහ වැව අයිනේ සැනසිලිදායක වටපිටාව. දෙදෙනෙකුට සුව පහසු ඩබල් රූම් එක රුපියල් 5500යි. පවුලේ හතර දෙනෙකුට ගැලපෙන ෆැමිලි රූම් එක රුපියල් 7500යි. අනුරාධපුරයේ ප්‍රධාන පූජනීය ස්ථාන වලට පහසුවෙන් ළඟා වෙන්නත් පූජා කටයුතු සඳහා අවශ්‍ය කරන කිරි ආහාර ඇතුළු අනෙකුත් සියලු දේ පිරිසිදුව පිළියෙල කරගන්නත් පුළුවන්. මේ පාර අනුරාධපුරේ එනකොට නවාතැන ගැන හිතලා කරදර වෙන්න එපා. ලේක් විව් ගාඩන් හොටෙල් තමයි ඔයාගේ හොඳම තේරීම. අදම ඔබගේ නවාතැන වෙන් කර ගැනීමට තිරයේ දිස්වන නම්බර්ස් වලට දැන්ම කෝල් එකක් දෙන්න. ලේක් විව් ගාඩන් හොටෙල් වන්දනාවට එන ඔබට ගෙදර වගේ සුව පහසු නවාතැනක්.